ආයුබෝවන් පුතේ, මේ වීඩියෝ එකෙන් අපි ඔයාලට පැහැදිලි කරන්නේ කොහොමද imacampus.lk website එක හරහා මාසික ගෙවීමක් සිදු කරලා පන්තිවලට ඉල්ලුම් කිරීම, සජීවී පන්තිවලට සම්බන්ධ වීම, ටියුට් ඩවුන්ලෝඩ් කිරීම සහ රෙකෝඩින්ග්ස් බැලීම කරන්න කියලා. මේ විදිහට සයිට් එකට ගියාට පස්සේ ඔයාට අපි ඔෆර් කරන කෝසස් ටික බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට පුළුවන් ආයෙත් ටක් ගාලා ටෙක් කියන එක තෝරලා පහළින් තියෙන එන්ටර් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පේනවා. මෙතනින් ඔයාට අදාළ කණ්ඩායම තෝරගන්න. මේ ඔප්ෂන් දෙකෙන් monthly payment package option එක තෝරගන්න. මුලින්ම ඔයා ගෙවීම් කරන මාසය තෝරගෙන ඊට පස්සේ ඔයා ගෙවීම් කරන විෂයන් ටික තෝරගන්න. ඔයා හදාරන විෂයන් ටික මේ විදිහට තෝරගත්තට පස්සේ සම්පූර්ණ මුදල පහළින් මේ විදිහට පෙන්නයි. එතන පහළින් තියෙන confirm button එක ක්ලික් කරන්න. ඔයා ඔන්ලයින් පේමන්ට් කරන දරුවෙක් නම් make an online payment option එක තෝරන්න. එහෙමත් නැත්නම් ඔයා මේ වෙද්දි බැංකුව හරහා ගෙවීම් කටයුතු සිදු කරපු දරුවෙක් නම් upload payment slip option එක තෝරන්න. ඊට පස්සේ පහළින් choose file option එක තෝරලා ඔයාගේ ස්ලිප් එක තෝරගන්න. ඊට පස්සේ අමතක නොකර upload payment slip click කරන්න. පැය 24ක් ඇතුළත ඔයාගේ ගෙවීම සාර්ථක වෙනවා. ඊට පස්සේ ඔයා මෙතන උඩ තියෙන My Classroom button එක ක්ලික් කරන්න. එතකොට ඔයා පේමන්ට් කරපු ටක් ගාලා ටෙක් පාඨමාලාව ඔයාට බලා ගන්න පුළුවන්. එතනින් Enter button එක ක්ලික් කරාට පස්සේ ඔයාට ඔයාගේ අදාළ බැජ් එක තෝරගන්න එනවා. ඊට පස්සේ මාසික ගෙවීම් යටතේ ඔයාට ඔයා ගෙවීම් කටයුතු සිදු කරපු විෂයන් ටික බලා ගන්න පුළුවන්. එක් එක් විෂයන් වල Go to module option එක ක්ලික් කරාට පස්සේ ඔයාට පුළුවන් මේ විදිහට live classes tab එක හරහා live classes වලට join වෙන්න. ඒ වගේම recordings හරහා ඔයාට අතපසු වුණු පන්ති නැවත නරඹන්නත්. ඒ වගේම document tab එකෙන් ඔයාට tutes download කරගන්නත් පුළුවන්. ගෙවීම් සම්බන්ධව ඔයාට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අපේ හොට්ලයින් එකට කතා කරලා අපේ සහයෝගය ලබා ගන්න. ස්තුතියි.